සුබ දවසක්. JS Electronics YouTube නාලිකාවට සපමිනි ඔබ සියලු දෙනා අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද සුපුරුදු පරිදි තවත් ප්‍රයෝජනවත් වීඩියෝවක් ඔබ වෙත ගෙන්න අදහස් කළා. ඕගොල්ලෝ තවම JS Electronics නාලිකාව subscribe කරලා නැත්නම් කරුණා කරලා දැන් subscribe කරලා like එකක් සමගින් bell icon එකත් ඔබලා මේ වගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. හරි. ඉතින් තවත් වෙලා ගන්න නැතුව අපි වීඩියෝ එකට යමු. හරි. අද වීඩියෝෙන් මම ගේන්න අදහස් කළේ වර්තමානයේ ජංගම දුරකථන භාවිතා කරන බාල මහලු මේ දෙගොල්ලොම දුටු පමණින් හඳුනන තවත් එක් පුංචි උපකරණයක් ගැන. මම හිතන්නේ ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා ඇති මේ මොකක්ද කියලා. මේකේ නම SwissMilitary කියන එක. මේකත් අර ලංකාවේ සාමාන්‍ය ලංකාවේ මාකට් එකේ සුලභව දකින්න නැති දෙයක්. මේ ආයතනය ගැන කිව්වොත් මේ SwissMilitary කියන්නේ ලෝක ප්‍රකට military standard chronograph watches. ඒ කියන්නේ අත්ඔරලෝසු chrono, එතකොට diving watches, hiking එහෙම යන ලෝක ප්‍රකට SwissMilitary Hanover කියන කම්පැනි එකෙන් තමයි මේක හදන්නේ. මේකේ නම Victor wireless charging මේ බේස් එක wireless charging. හරි. එතකොට මේකේ අපි දැන් මේගොල්ලෝ ලස්සන පැකේජ් එකක් සමගින් මේක එවලා තියෙන්නේ. මෙතනත් ගාලා තියෙනවා Victor True Wireless Earbuds කියලා. එතකොට මේගොල්ලෝ මෙතන දාලා තියෙනවා Victor True Wireless Earbuds, soft and crystal clear voice, smart touch sensor, seamless connectivity, customized device ID, 5 hours talk time. එතකොට මේක මේගොල්ලෝ අවුරුද්දක warranty එකක් දීලා තියෙනවා. ඒකම මෙම Victor මේක මේගොල්ලෝ කියන විදිහට near field communication NFC වලින් මේ iOS devices වලට, ඒ කියන්නේ iPhones වලට එහෙම මේ අර ළඟට ගෙනාපුවම ඔයගොල්ලෝ දැකලා ඇති මේ AirPods වල වගේ ළඟට ගෙනාපු ගමන් අර මේ කවය කැරපු ගමන් automatically මේක මේ connect වෙන්න බලනවා. හරි. අපි දැන් මේක පොඩ්ඩක් unbox කරලා බලමු කොහොමද කියලා. අපි මෙහෙම ගලවපුවම මේකේ මුලින්ම තියෙන්නේ wireless charging enable case, smart touch control, මේ තියෙන SwissMilitary. හරි. අපි මේකේ මේගොල්ලෝ ලස්සන මැනුවල් එකක් දීලා තිනවා. ඒ වගේම ඊට ගත්තොත් එහෙම මේක තමයි මේගොල්ලන්ගේ charging case එක. මේකත් පැත්තකින් තියමු. එතකොට තව මේගොල්ලෝ මේකත් එක්ක දීලා තිනවා extra earbuds දෙකක් දීලා තිනවා. ඊට පස්සේ මේගොල්ලෝ දීලා තිනවා charging cable එක. මේ තියෙන මේ charging cable එක මේගොල්ලෝ දීලා තියෙනවා. හරි. අපි මේක දැන් චුට්ටක් පැත්තකින් තියාගමු මෙහෙම. එතකොට මේක තමයි ඒගොල්ලන්ගේ මැනුවල් එක, යූසර් මැනුවල් එක. මේක හරි එච්චර නෑ, සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් විදිහට තියෙන මේක. මේගොල්ලන්ගේ charging base එක 5 volts 250 mAh output වලින් ඉහළ ඕනම එකකට සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට මේක මේ wireless charging තියෙනවා අර මම කලින් කිව්වා වගේ. ඒ වගේම මේගොල්ලෝ දීලා තියෙනවා functions වගේක්. අපි දැන් ඉස්සරහට බලමු මේ functions මේගොල්ලෝ කියලා තියෙන විදිහට වැඩ කරනවාද කියලා. හරි. එතකොට මේගොල්ලන්ගේ මම විගහට ගියාගෙන යන්න technical specifications, support profiles තියෙනවා A2DP, මම හිතන්නේ Bluetooth A2DP, AVCTP, AVDTP, AVRCP, HFP. chipset එක කල JLAC 6983, speaker frequency එක කල 20 Hz ඉඳන් 20 kHz වෙනකන් තියෙනවා පරාසෙ. drive type dynamic, speaker diameter 13 mm, speaker impedance එක ඇවිල්ලා 32 ohms, speaker rated power 3 mW, rated power 5 mW, sound pressure level SPL කියන්නේ sound pressure level 105 plus or minus 3 decibels.
බැටරි ටයිප් එක කළා ලිතියම් අයන් 35 mAh දෙකක් තියෙනවා. ඒ කියන්නේ earbuds දෙකට. music playback time මේගොල්ලෝ කියලා තියෙනවා around 5 hours වැඩ කරනවා කියලා. talking time around 5 hours. standby time පැය 100 hours කියලා තියෙනවා. charging time 1 to 2 hours. charging case input එක කළා DC 5 volts. wireless range එක 10 meters. එතකොට මේකලගේ wireless RF frequency කළා 2.4 GHz to 2.482 GHz. earbud weight එක කළා 3.5 grams දෙකම. dimensions කළා 32 mm into 23 mm into 25 mm. charging case lithium ion battery 250 mAh. full charging time 1 to 2 hours. හරි. එතකොට මේගොල්ලෝ මේකේ දීලා තියෙනවා මේක specially made for iOS. මේ අපි බලමු මේක මේගොල්ලෝ ඇත්තක්ද කියලා තියෙන්නේ කියලා. මේකේ අනිත් පැත්තේ තියෙන්නේ අරාබි භාෂාවෙන්. ඒතර මේගොල්ලෝ දීලා තියෙනවා මේකේ functions ටික. මෙතන දීලා තියෙනවා pair කරන විදිය දීලා තියෙනවා. හරි අපි දැන් මේක පැත්තකින් තියලා අපි බලමු මේක pair කරන්න. හරි. මේක තමයි charging case එක. දැන් අර මම මේගොල්ලෝ මුලින් කියලා තියෙන විදිහට අපි මෙහෙම මෙතන තියලා මේ ෆෝන්ස් වල වගේ කියන්නේ iPhones iPad වල වගේ අපි බලමු මේක අරපු ගමන් හරිනම් මේක මේ මෙතනට ඔයගොල්ලෝ බලාගෙන ඉන්න මෙන්න මෙතනට අපි මෙතන මෙහෙම තියමු මේක අරපු ගමන් මෙතනට එන්න ඕන අර මේ AirPods ඔයගොල්ලෝ දැකලා ඇති මේ iPhone use කරන අය AirPods use කරපුවම automatically connect වෙනවා. අපි බලමු මේගොල්ලෝ මේ කියලා තියෙන එක NFC near field communication වලින් මේක ඇත්තද කියලා. අන්න පේනවද? මෙතන ඇවිල්ලා තියෙනවා AirPods Pro එක නෙමෙයි මගේ තියෙන්නේ මේක වෙනම එකක් කියලා. හරි මේක කනෙක්ට් කරන්න කියලා මෙතන තියෙනවා කනෙක්ට් කියලා මම කනෙක්ට් කියන එක ඔබනවා. එතකොට මේගොල්ලෝ කියන පිටිපස්සේ තියෙන charging case එකේ තියෙන බටන් එක ඔබාගෙන ඉන්න කියලා. මෙන්න මෙතන තියෙන චූටි බටන් එකක්. ඔයාලට පේනවද දන්නේ නැහැ. මෙතන තියෙනවා ඒක පේන්නේ නැහැ. ඒක අල්ලගෙන ඉන්න කියලා තියෙනවා. අද දැන් අපි ඒක අල්ලගෙන ඉන්නවා මෙහෙම. ඔන්න බලන්න මේක කනෙක්ට් වෙනවා. ඒ කියන්නේ මේගොල්ලෝ කියලා තියෙන විදිහට මේ NFC chipset එක මේ අරගොල්ලෝ මේ කියන්නේ Apple ලාගේ under license කරා කියලා තමයි කියන්නේ. මෙන්න මේගොල්ලෝ දැන් පෙන්නනවා charging case එක 100 මේ % charge වෙලා තියෙනවා. මේ earbuds දෙකම 100% charge වෙලා තියෙනවා. right දැන් අපි මේක continue කරපුවාම හරි. දැන් මේ දෙන්න connect වෙලා තියෙන්නේ. දැන් බලන්න මෙතන මේකේ මගේ මේ iPhone එකේ battery එක තියෙනවා මෙතන. ඒකම මේක මෙතන මේ widgets වල මේ මෙතන තියෙනවා මේකත් full charge charging case එකත් full charge. Bluetooth වල මේ Victor කියන එක මේ කනෙක්ට් වෙලා තියෙන්නේ. දැන් ආපහු මේක අරපුවාම දාපුවාම මේ මෙතන ආපහු පොකට් කරන්නත් පුළුවන් අපිට ඕන නම්. දැන් ආපහු අපි බලමු මේක කනෙක්ට් වෙලා. ඒක ඇත්තටම හරිම මේ ලේසි. මොකද මේ charging case එක මෙහෙම අරපු ගමන්ම automatically මෙයා කනෙක්ට් වෙනවා. මේ බලන්න දැන් මෙහෙම කරපුවාම දැන් මේ කනෙක්ට් කරලා තියෙන හින්දා මේගොල්ලෝ මේ බලන්න. දැන් අපි මේ earpods දෙක එළියට ගමු. මේක වහලා මේක පැත්තකින් තියමු. දැන් මේ earpods ටික මේකේ තියෙනවා right එක මේක left එක. හරි. අපි දැන් මේක එළියට අරන් මේ දැක්කද? මේකේ තව ෆන්ක්ෂන් එකක් තියෙනවා මම ඒක පස්සේ කියලා පෙන්නන්නම් ඔයගලන්ට. අපි මේක එකක් පල්ලෙහෙන් තියාගමු. එක earbud එකක් මෙතනින් තියාගමු. ඔන්න බලන්න. දැන් අපි ගිහිල්ලා මේකේ අපි හිතමුකෝ දැන් අපි මේ මියුසික් වලට යනවා කියලා. මියුසික් වලට ගිහිල්ලා එකපාරක් මෙහෙම කරොත් මේකේ තියෙන විදිහට එකපාරක් ටච් කරොත් අද අපි මියුසික් මුකුත් දාලා නැති හින්දා මෙතන අපි බලමු දැන් අපි බලමුකෝ නෑ මෙතන මට ප්ලේ කරන්න විදියක් නැහැ. සමහර වෙලාවට මේ කොපිරයිට් වලට මේ මියුසික් මේක අපිට දාන්න බෑ. මේකේ මෙහෙම මේ ඔන්න බලන්න මෙහෙම අල්ලගෙන හිටපුවාම මේකේ Siri ඇක්ටිවේට් වෙනවා. අර මම ඉස්සර පෙන්නුවා වගේ ඔයගලන්ට. ඔයගොල්ලෝ දැක්කත් දන්නේ නැහැ. මේ දැක්කද? Siri ඇක්ටිවේට් වුණා.
මේ ඔයගලන්ට පේනවා ඇති ලොං ප්‍රෙස් එකේදී Siri ඇක්ටිවේට් වුණා මේක ඒක මේ ගොඩක් හොඳ ඔන්න දැන් Siri එක අයින් වුණා මම ආපහු ඔයගලන්ට පෙන්නන්නම් මෙන්න බලන්න මෙතන තියෙනවා මේ ඇක්ටිවේට් කරන්න මෙතන ටච් කරන්න තියෙනවා පොඩි මේ වෙනම ස්පෙસિෆයිඩ් තැනක් තියෙනවා දැන් බලන්න මම මේක අල්ලගෙන හිටපුවාම Siri ඇක්ටිවේට් වෙනවා ඒක රෙස්පොන්ස් ටයිම් එක පොඩ්ඩක් මදි වගේ ඔය බලමු ඉස්සර ඔයගොල්ලෝ දකින්න ඇති අන්න දැක්කනේ ද Siri ඇක්ටිවේට් වුණා මේ තියෙන ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා ඇති Siri කියලා මේක අපිට ස්පෙસિෆයි කරන්න පුළුවන් දැන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ Google Assistant Google Home තියෙනවා නම් මේ මේ ඒකත් ඔටෝමැටිකලි ඇක්ටිවේට් වෙනවා දැක්කනේ දැන් මේ Siri හෝ Google Home හෝ ඉතින් ඒ වගේ ගොඩක් හොඳ ෆන්ක්ෂන්ස් දීලා තිනවා මේක එකපාරක් ටච් කරොත් එහෙම කෝල් එකක් යනවා දෙපාරක් ටච් කරොත් මේ කෝල් එක රිජෙක්ට් කරන්න පුළුවන් අපිට එතකොට අපි මියුසික් අහනවා නම් දෙපාරක් ටච් කරොත් ප්‍රීවියස් ට්‍රැක් එකපාරක් මේ ටච් කරොත් පෝස් ප්ලේ ඒ වගේ මේම අල්ලගෙන හිටියොත් මෙතන Siri ඇක්ටිවේට් වෙනවා. ඉතින් මේක ඉච්චර ලොකු වීඩියෝ එකක් නෙමෙයි චූටි වීඩියෝ එකක්. මේකත් ඇත්තටම මගේ දැන් ළඟකදී මගේ පුතා විදේශ රටකට ගියා. ඒ වෙලාවේ මෙයා මට ටැග් එකක් වශයෙන් ගෙනත් දුන්නා. ඉතින් මම පාවිච්චි කරන්න කලින් මම හිතුවා මේකේ පොඩි වීඩියෝ එකක් කරත් හොඳයි කියලා. මම හිතනවා ඔයගොල්ලන්ට යම්කිසි දැනුමක් ලබා ගත්තා කියලා. මේක එච්චර ලොකු වීඩියෝ එකක් නෙමෙයි මම ඒත් මම කල්පනා කරා මොකද මේ බ්‍රෑන්ඩ් නේම් එක ලංකාවට හුරු පුරුදු නැති හින්දා මේ මම හිතුවා මේක පොඩි වීඩියෝ එකක් ගෙනල්ලා ඔයගොල්ලෝ දැනුවත් කරොත් හොඳයි කියලා. SwissMilitary Swiss Army කියලා එහෙම ඒගොල්ලෝ මේ military standards කියන්නේ rough use වලට ඒ කියන්නේ hiking එතකොට swimming එතකොට මේ military grade මේ වොචස් හදන කම්පැනි එකක් යනවා මේ SwissMilitary යනවා කියන්නේ ස්විට්සර්ලන්තේ සමාගම. ඉතින් මමත් ඔය ප්‍රථම වතාවට තමයි දැක්කේ මේගොල්ලෝ මේ වගේ earbuds හදලා තිනවා. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ අද වීඩියෝ එකකින් චූටි දැනුමක් හරි ලබා ගත්තා කියලා. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගොල්ලෝ යම්කිසි ප්‍රයෝජනවත් දෙයක් දැනගත්තා කියලා මේ වීඩියෝ එකෙන් කරුණාකරලා මගේ YouTube channel එක subscribe කරලා ඒත් සමගින් share කරලා bell icon එකේ all කියන එක බිව්වොත් ඔයගලන්ට මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මගේ YouTube නාලිකාවත් එක්ක මෙපමණ වෙලාවක් රැඳී සිටි ඔබ සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. ඉතින් සුබ දවසක්.